Hello everyone. දැන් අද ප්‍රශ්නය කෙස් පොඩි ප්‍රමාණයක් අඩුනොත් ඒ කියන්නේ නල්ල දෙපැත්ත නල්ල ටිකක් පළල් වීම එහෙම වුණොත් කෙස් හිටවන්න ඕනද කියන එක. ඒක කල් දාන්න පුළුවන්ද? ඇත්තටම හිතන්න කෙස් යාම එක දිගට වෙන දෙයක්. ඒක ඇත්තටම තමන්ගේ ජාන වලින්ම තමයි තීරණය වෙන්නේ. සමහර ෆංගස් සමහර ලෙඩ වලටත් කෙස් යනවා. හැබැයි ඒක වෙනම සබ්ජෙක්ට් එකක්. අපි මෙතන කතා කරන්නේ ඇන්ඩ්‍රොජෙනික් ඇලොපේෂියා කියන්නේ පිරිමි මුඩු වීම සහ කාන්තා කෙස් යාම. ඒක වෙන්නේ හෝමෝන පද්ධතිය වෙනස්කම් නිසා. ඉතින් ඒ වෙනස පටන් ගත්තාම එක දිගටම වෙනවා. සාමාන්‍ය පිරිමිගේ නම් ඉස්සරහින් පටන් ගන්නෙ. ඊට පස්සේ මැදින් අඩු වෙනවා. ඒ දෙක එතකොට එකතු වෙලා උඩ සම්පූර්ණ තට්ට වෙනවා. ඒක තමයි සාමාන්‍ය විදිය. ඒතර වටේ රාමුවක් ඉතුරුනවා. ලේසර්ගේ එහෙම නැහැ. ලේසර්ගේ හැමතැනම එක විදියකට තුනි වෙන්න පටන් ගන්නවා. උඩ කොටසේ ඒගොල්ලෝගේ නල්ල වැඩි වෙනවා. කෙස් පීරන තැන බෙදෙන තැන වැඩියෙන් පල්ලට පේනවා. හිතස් පේනවා. ඉතින් කෙසේ වෙතත් කෙස් යාම සිද්ධ වෙනවා කාලෙත් එක්ක. වෙන්නේත් කෙස් වර්ධනයේ අඩුවක්. ඒ කියන්නේ කෙස් එන්න තුනි වෙලා කෙටි වෙලා වැවෙන්නේ නැතුව යනවා. ඒක තමයි මුඩු වෙනවා කියන්නේ. ඒ වෙන්නේ හෝමෝන නිසා. එතකොට දැන් කෙස් අඩුව පටන් ගත්ත කාලෙම ට්‍රීට්මන්ට් කරන එක වාසි. ඒකට හේතුව කෙස් ගහේ ඝනකම උප්පත්තියෙන් ආපු ඝනකම අඩු වෙන්න ඉස්සෙල්ලා සාමාන්‍ය 50%කට වඩා අඩු වෙන්න ඉස්සෙල්ලා ට්‍රීට්මන්ට් වලින්ම ආයෙත් ගත හැකියි. ඒ කියන්නේ අනේක නවත්තන්න පුළුවන්. සහ කෙස් වල පැවැත්ම දිග්ගස්සන්න පුළුවන්. ඒකත් එක්කම අඩුව හැදුවහම ඇත්තටම රූපේ පෙනුමේ වෙනසක් වෙනවා. ලොකු වෙනසක් වෙනවා. තරුණ පෙනුමෙන්නේ ඉස්සරහින් විශේෂයෙන්ම දැන් මෙතන කොටුවක් වගේ heir line එක දුන්නාම වයස හුඟක් අඩුවට පේන්නේ. ඉතින් අර තරුණ පෙනුමත් ගන්න ඒක කරන්න අවශ්‍යයි. අපි ඔක්සිජන් ට්‍රීට්මන්ට් එක නොමිලේ දෙනවා අපේ ක්ලයන්ට්ස් ට. Finasteride 0.25 ද්‍රාවණය. ඒක ඇවිල්ලා මාස 6 දෙන ලක්ෂ 3ක් වටනවා. එතකොට ඒක නොමිලේ. ඒකත් එක්කම පෝෂණයේ අඩුවක් තියෙනවා නම් අපිට පුළුවන් බැලන්ස් කියලා අතිරේකයක් දෙන්න. ඒකත් අපි ළඟ තියෙනවා. ඒක පිටරට ගදින් ගියොත් හුඟක් ලොකු මිලක් යනවා. ලංකාවේ අපේ සුදු මුලක දෙනවා ක්ලයන්ට්ස් අද. ඉතින් කෙස් සම්බන්ධ ප්‍රශ්න තියෙනවා අමතන්න. අපි තමයි ලංකාවේ hair transplant ආයතන keshatransplant. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්